ආයුබෝවන් අපිට ලයිට් කපලා තියෙන්නේ මේ මෙතන පත් වෙන්නේ මම හදලා දාපු ලයිට් පටියක් තමයි තියෙන්නේ. අතන තියෙනවා ඔරිජිනල් 230 LED බල්බ් එකක්. මේක 230 බල්බ් එක පත්තු කරන්න පුළුවන් මේ විදිහට ඔයාලට පේනවා ඇති. ඉතින් මේක මම හදාගත්ත මේක වෙනම ඇතුළෙන් සර්කිට් එක අයින් කරලා එතකොට මේක මීටත් වඩා එළියයි. ඉතින් මේක සම්පූර්ණ හදාගන්න හැටි වීඩියෝ එකක් කරලා ඇති. ඔයාලට පුළුවන් මගේ channel එකට ගිහිල්ලා A to Z මේ හැම එකක්ම ඇතුලේ ඉන්වර්ටර් කොටස් සහ හැමදේම හැදුවේ කොහොමද කියලා බලාගන්න. ඔය විදිහට සුපිරි එළියක් තියෙනවා. මම හිතන්නේ දැන් මොකුත් පේන්නේ නැතුව ඇති ඔයාලට. සුපිරි එළියක් තියෙනවා. මේකේ සාමාන්‍ය විදිහට තමයි බල්බ් තියෙන්නේ. කපල කොටලා මොකුත් කරලා නැහැ. charging indicator මෙතන සටහන් වෙනවා. මේ පැත්තෙන් charging type C port එකක් තියෙනවා. on off switch එකක් මෙතන තියෙනවා. ඒ වගේම සුපිරිම එළියක් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට කිසි දෙයක් පේන්නේ නැතුව ඇති. මම ලයිට් එක on කරා. සුපිරිම එළියක් තියෙනවා.